Hello welcome back guys මගේ channel එකට. ඔන්න එහෙනම් අද අපි ගෙනාව තවත් අලුත් වීඩියෝ එකක්. මං ඔයගොල්ලන්ට කිව්වා මතකයි, Epic Game එකේ ෆ්‍රී දෙන ගේම් ගැන. එක දිගට වීඩියෝ සීරීස් එකක් කරනවා කිව්වා. ඔන්න ඊයේ රෑ හරියටම 8:00 වෙද්දි ගේම් තුනක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි ගිහින් බලමු මොනවාද ගේම් තුන කියලා. පල්ලෙහාට යද්දි, සුපුරුදු විදිහට ඔයගොල්ලෝ මතක් කරන්න මං ආපහු මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන්, මගේ කලින් වීඩියෝ එකේ මං කාඩ් එක දාලා තියෙන්නේ. මොකද දන්නවද ඒකේ තියෙන ඇකවුන්ට් එක හදන විදිය ඔක්කොම ටික. ඇකවුන්ට් එක හදාගන්න තියෙන ඇකවුන්ට් එක හදාගෙන ඔයගොල්ලන්ට ෆ්‍රී ගේම් අරගෙන මෙන්න මේ ලයිබ්‍රරි එකට ඔයගොල්ලන්ට දාගන්න පුළුවන් ගේම් ටික. හරි. අපි එහෙනම් ගිහින් බලමු, මොනවද ගේම් තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පල්ලෙහාට ගියාම මේ ටිකක් පල්ලෙහාටම යන්න ඕනේ. පල්ලෙහාට යද්දි මෙතන තියෙන ෆ්‍රී ගේම්ස් කියලා. අද ඒ කියන්නේ ඊයේ රෑ 8:00 වෙද්දි ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ගේම් තුන. හරි. අපි, මේ ගේම් එක ගැන පොඩ්ඩක් කතා කරමු. අපි මුලින්ම මේ ෂීෆු ගේම් එක ගැන පොඩ්ඩක් කතා කරමු. මේ ෂීෆු ගේම් එක කියන්නේ කුම්ෆු පැත්තට යන එකක්. මේක ස්ටෝරි ලයින් එක ගත්තොත්, තියෙන, මේකේ තියෙන අපි නිකන් අර, ළමයෙක් ගේම් තමයි පටන් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය මැදි වයසේ අපිට, වයස තෝරන්න එනවා. එහෙම ගේම් එකක් තියෙන්නේ. මේකේ වෙන්නේ ඊට පස්සේ, මේ ඒ කියන්නේ, මේ අපේ තාත්තත් කුම්ෆු මාස්ටර් කෙනෙක්. අපේ තාත්තා වෙලා මරනවා. ඊළඟට අපිට තියෙන්නේ, පස් දෙනෙක් ඉන්නවා. ඒ පස් දෙනා හොයන් ගිහින් ගහන්න තියෙන්නේ. ඒ කියන්නේ ඇරීනාස් වලට ගිහින් ගහන්න තියෙන්නේ. මෙතන ලාවා ට්‍රේල් එක පේ වෙනවා. එහෙම තමයි ගහන්න තියෙන්නේ. ඒ කියන්නේ මේකේ අපි, එකපාරක් අවුට් වෙන්න, අවුට් වෙන්න අපි ටික ටික වයසට යනවා. අන්න ඒකයි මේක අමාරු ගහන්න. ඔයගොල්ලන්ට මගේ, ගේම් ප්ලේ පොඩ්ඩක් බැලුවා ඒකේ මං හිතන්නේ එක ගේම් ප්ලේ එකක් මං දාලා තිබ්බා. මේක මං පට්ට අමාරුවෙන් ගැහුවේ. ඒකත් ගැහුවේ. පට්ටම ගේමක් දීලා ගහන්න ඕනේ මේක. මේ බලන්න ඔයගොල්ලන්ට පේනවා ඇති. මං ඔය සවුන්ඩ් එක නයින් කරලා තියෙන කොපිරයිට් අදින හින්දා. හරි. මේක ඇත්තටම කිව්වොත් ඩොලර් 19ක් වෙනවා. 18.99 තියෙන 19ක් වෙනවා. ඔයගොල්ලන්ට මේක, කවද්ද 29 වෙනකම්, 29 වෙනකම් ෆ්‍රී ගන්න පුළුවන්. ෆ්‍රී අරගෙන ලයිබ්‍රරි එකට දාගන්න පුළුවන්. හරි. අපි මේකේ ස්පෙක් ගැන කතා කරොත් මේක ඉල්ලලා තියෙනවා i5 third gen එකක්. මේක සාමාන්‍ය නෝමල් එකකින් ගැහුවා එක. මේක මොකද වැඩි ග්‍රැෆික් එකේ මඩි අර නිකන් අර කුම්ෆු කාටූන් අර නිකන් අර ලෑලි වලින් කපලා වගේ මිනිස්සු ඉන්නන්නේ ඒ වගේ පට්ට අමුතු ලුක් එකක් තියෙන. ඒකේ ඒ වුණාට නරක නෑ, ඒක සුපිරි. මේකේ GB 22ක් වගේ වෙනවා. මේකේ Epic ID එකෙන් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අලුත් ඇකවුන්ට් හදන්න ඕනේ නෑ. ඔයාලට මේ ඇකවුන්ට් එකම ජොයින් වෙලා ගහන්න පුළුවන්. හරි. මේකේ VG එක ගැන ගත්තොත් එහෙම ටිකක් අඩු VG එකක් ගත්තා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 2 GB එකකින් වගේ, ලෝ මීඩියම් වගේ දාලා ගැහුවා වගේ 4 GB වගේ ගැහුවා. හරි. මේ ගේම් එක ගැන එච්චරයි අපිට කතා කරන්න තියෙන්නේ. ඊළඟට ඇවිල්ලා තියෙනවා තවත් සුපිරි ගේම් එකක්. අපි ගිහින් බලමු ඊළඟ ගේම් එක. අපිට ඊළඟ ගේම් එක විදියට ගන්න පුළුවන් මෙන්න මේ ගේම් එක. මේ තියෙන Driver or at all the cost කියන ගේම් එක. මේ ගේම් එක next level game එකක්. මේ ගේම් එක ගැන විස්තර කරොත් මේක, 1959, ඔව්, 1959 මං හොයාගත්ත විස්තර විදියට 1959 වගේ නිකන්, ස්ටෝරි ලයින් එකක් තියෙන ගේම් එකක්. මේකේ තියෙන්නේ ඩෙලිවරි කරන්න. ඒ කියන්නේ ඩෙලිවරි කරන්න තියෙන අපේ, කැරක්ටර් එකේ නම තමා වින්ස්ටන් ග්‍රීන් කියලා කියන්නේ. අපි We Deliver කියන කම්පැනි යටතේ තමා ඩෙලිවර් කරන්නේ. මේකේ මුලින්ම තියෙන නෝමල් ඒවා ඩෙලිවර් කරන්න, ඊට පස්සේ ටිකක් බැරි අරුම ඒවා ඩෙලිවරි කරන්න තියෙනවා. හරි. ඊට පස්සේ, මේකේ හොඳම දේ තමා, ඉතින් වාහනෙන් කඩාගෙන බිඳගෙන යන්න පුළුවන් සීන් එකක් තියෙනවා. ගෙවල් කඩාගෙන යන්න පුළුවන් සීන් එකක් තියෙනවා. ආයි ගස් ගල් කඩාගෙන, ඉතින් හොඳටම කඩාගෙන යන්න පුළුවන්. ආයි මෙන්න මේකෙන් යන්න නිකන් චිල් එකක් ගන්න හොඳ ගේම් එකක්. හරි. අපි, මේක ගැන විස්තර කරොත්, මේකේ පැත්තට ඉල්ලලා තියෙනවා 16 GB RAM එකක්. ඔව්, GTX 1060 Super එකක් ඉල්ලලා තියෙනවා. ටිකක් බරපතල වගේ. අනේ මන්ද මෙච්චර මේ නිකන් ග්‍රැෆිකුත් නිකන් අඩු වගේ තිබුණාට ඇති හොඳට ග්‍රැෆික් ඔය බලන්න නිකන් කඩාගෙන ගස් කඩාගෙන යන සීන් එකක් තියෙන්නේ. ඔන්න බලන්න බිල්ඩින් කඩාගෙන යනවා. මේ ගේම් එක ගත්තොත්, ඩොලර් 14ක් වෙනවා. අපි මේකේ ස්පෙක් පැත්තට ගියොත්, GB 15ක් ඉල්ලලා තියෙනවා. මේකේ GPU එක විදියට, GTX 1060 එකක් ඉල්ලලා තියෙනවා මිනිමම් ගහන්න. නැත්තම් රෙකමන්ඩඩ් ගහන්න RTX 2070 එකක්. එහෙම නැත්තම්, මේක i7 processor එකක් තමයි ඉල්ලන්නේ. සාමාන්‍යයෙන් මේක, ගහ ගන්න පුළුවන් ලෝ දාලා වගේ හරි මීඩියම් දාලා වගේ හරි, 2 GB 4 GB එකක් තියෙන එක්කෙනෙක්ට. හරි. අපි ඊළඟ ගේම් එක ගැන කතා කරොත් ඒ කියන්නේ අපිට Epic එකෙන් දෙන තුන්වෙනි ගේම් එක. ඇත්තට මේකේ නම කියව ගන්න බෑ. මොකද්ද ගිගා මොකද්ද එකක් තියෙනවා නම කියව ගන්න බෑ ගයිස්. සමා වෙන්න ඕනේ. මේ ගේම් එකත්, ඩොලර් 7ක් අපි කියලා ගමු, ඩොලර් 7ක් කියලා ගමු. 7ක් විතර වෙන ගේම් එකක්. මේකේ ස්ටෝරි ලයින් එක ගත්තොත් එහෙම මේ අපිට කියන්නේ මේ මොන්ස්ටර් කෙනෙක් ඉන්නේ. ඒ කියන්නේ ගිගා කියලා මොන්ස්ටර් කෙනෙක් ඉන්නවා. ඔක්කොම කඩන්න බිඳන්න තියෙන්නේ මේකෙත් තනිකර, ඔයගොල්ලන්ට බැලුවා හැකි. උගේ නම ගිගා තමයි. අපිට ගහන්න තියෙන්නේ ගිගා කියලා මොන්ස්ටර් කෙනෙක්ගේ. මේකේ තියෙන්නේ මේකේ ඉතින් ඔක්කොම තියෙන අය කුඩු පට්ටම් කරන්න සීන් එකක් තියෙන, අන්න එහෙම සීන් එකක් තියෙන්නේ මේකේ. හරි. අපි මේකේ ස්පෙක් පැත්තට ගියොත් එහෙම මේකේ ඉල්ලලා තියෙනවා කෝට් ඩුවෝ එකක්. අපු මේක නම්, නෝමල් එකේ එහෙම 1 GB VGA එක ඕනෙත් නැති වෙයි ගහන්න මේකට. ඇත්තටම නිකන් අර ඉස්සර තිබ්බේ අර මේ පරණ ගේම් අන්න ඒ වගේ ග්‍රැෆික් ස්ටයිල් එකක් තියෙන්නේ. පේන්නේ නැති ඔයගොල්ලන්ට මේ ට්‍රේලර් එකෙන්ම. ඒ හින්දා අනිවාර්යෙන් මේකට VGA එකක් නම් ඕනේ නෑ. මේ ඉල්ලලා තිබ්බට DirectX 9 ඉල්ලන්නේ. මේ බණ 1 GB space එකක් ඉල්ලන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් මේක සාමාන්‍ය Windows 7 වලත් ගහන්න පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලන්ට කිසිම අවුලක් නැතුව 4 GB RAM එකක් 8 GB RAM එකක් තියෙනවා නම් ෂේප් එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව මීඩියම් හයි දාලා ගහ ගන්න පුළුවන් ගේම් එකක්. හරි ගයිස්, ඔන්න එහෙනම් අද ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ ගේම් තුනේ වීඩියෝ එක. මම තාම ලයිබ්‍රරි එකට ගත්තෙත් නෑ. ඔයගොල්ලන්ට පේන්න නෑ ඇති. ඔන්න බලන්න මෙතන මේ ගේම් තුන ඇවිල්ලා තියෙනවා. එහෙනම් ගයිස් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අලුත් ආයි මේ ඊළඟ ගේම් ටිකත් ආව ගමන් අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට තවත් වීඩියෝ එකක් දාන්නම්. ඉස්සරහට මේ වගේ සීරීස් එකක් අරන් එනවා. පොඩි පොඩි වීඩියෝ සීරීස් එකක්. එහෙනම් ගයිස් හැමෝටම ජය වේවා. Good luck. අපි ගියා..